ආයෙ මචං මචං මම අර වීඩියෝ එකක් දාලා තිබ්බා ආබාධිත කාට හරි මේ වගේ බඩු දෙනවා කියලා මචං. ඒ දුන්නා මචං, ගොඩක් කට්ටිය යවලා තියෙනවා මචං. ඊයේ යවුවා, අද යවුවා, පෙරේද යවුවා, දවස් තුනේ මේ මචං කොහොම හරි කෑලි 150 200ක් විතර දාලා තියෙනවා මචං. ඒගොල්ලන්ට කොහොමද දවස් දෙකක් ඇතුළත මේ බඩු හම්බෙයි. හම්බුන ගමන් මචං මචං මට මැසේජ් එකක් දාපල්ලා මචං. එතන මේ යාළුවෙක් මාව හොයාගෙනම ඇවිල්ලා තියෙනවා මචං. කොහෙද කිව්වේ? ගම්පොළම තමයි නේ. ගම්පොළ මම මැණික් ඉන්නේ. මැණික් ඉන්නේ නේ. මැණික් ඉන්නේ. මැණික් ඉන්නේ නේ. මොකද්ද උඹගේ සීන් එක මචං? මම මේ වැඩ කරලා තියෙන්නේ බස් කන්න වැඩ වෙලා. ආ කකුල කපලා තියෙන්නේ නේ මචං. කකුල කපලා තියෙන්නේ. යාළුවෙක් හොයාගෙනම ඇවිල්ලා තියෙන්නේ මචං. මැණික් ඉන්නේ නේ කිව්වේ. මැණික් ඉන්නේ මචං. ඒතර මට පුළුවන් විදිහට මචං මං උදව් කරා. මචං මම මොකද්ද උඹට කියන්න තියෙන්නේ? උඹට විස්තර දීපන් යාළුවන්ට කොහොමද? මොකද්ද මොනවාද උඹට කියන්න තියෙන්නේ? අවංකව බොක්කෙන්ම කියපන් එන වචන ටික. ඇත්තටම මේ අයියා මේ ෆෝන් එකට දැන් ඔය වීඩියෝ දාලා තියෙනවා වගේම තමයි වැඩ ටිකත් දැන්. ඇත්තටම හරි හොඳයි. මේ කවදාවත් එහෙම මේ දැන් ඇවිල්ලා ආවන් පස්සේ මේ එහෙම දෙන්නේ නැහැ කියලා කියන්නේ නෑ. ඇත්තට අවංකව මට ආව එකකින් මට කිව්වා මේ මල්ලි ඔයාට මම බබල් එකක් දෙන්නම්. ආයේ දැම්මොත් දැම්ම තමයි කියලා ඒ අයියා මට ඇත්තටම ඒ විදිහටම කිව්වා. ඇත්තටම හොඳ හොඳ මනුස්සකමක් තියෙන බොක්කක්. ඇත්තටම කියනවා. Thank you, thank you මචං, thank you. උඹලා සතුටු වුණා කියන්නේ මට සතුටුයි මචං. අවංකවම එකෙන්ම. ආදරේ කියලා කියලා කියලා. හරි මචං. රන්ගිරමා.